මේක තටු දෙකම හරි ගස්ස ගන්න ඕන. අපි ඊළඟ කරනවා වෙල්ඩින් එකට. මේ වෙල්ඩින් එක කරන්නේ මේ නැමෙච්ච දාරේ ගුණ කරගෙන ගිහිල්ලා තමයි වෙල්ඩින් එක කරන්නේ. මේකදී වෙල්ඩින් පූරක් පාවිච්චි වෙන්නේ නැහැ. මේ වැඩි දින කැරි ගාලා නැත්නම් කරලා ගන්න ආදා ගන්නවා. අද වායු වෙල්ඩින් යටතේ තවත් වෙල්ඩින් ක්‍රමයක් ඔයාලට කියලා දෙන්න හදන්නේ. flange joint එක. මේ වෙල්ඩින් එක කරන්නේ බාහිර පිරවුම් කුරක් නැතුව. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලලා ඉවරලා ඔයාලා ලයික් එකක් ෂෙයා කිරීමක් කරන්න, කමෙන්ට් එකක් දෙන්න ඔයාලට දැනෙන අදහස් සම්බන්ධයෙන්. ඒ වගේම යමු වීඩියෝ එකට. මේ දහඩු දෙක අපි පොඩ්ඩක් උඩට නමලා තමයි හරි ගස්සගෙන තියෙන්නේ. මෙතන මිලිමීටර් 2ක් 3ක් වගේ උඩට නමලා තියෙනවා කෙළවරේ. මේ තියෙන්නේ දහඩුවේ ගේජ් එක. ස්ටෑන්ඩඩ් වයර් ගේජ් 18. එහෙම නැත්නම් ගේජ් එක 18 කියන දහඩුව තමයි අපි භාවිත කරලා තියෙන්නේ. මේ දහඩුවෙන් අපි 50 150 දිග දහඩු කැලි දෙකක් කපාගෙන ඒකේ කෙළවර මූට්ටු කරන පැත්ත මිලිමීටර් 3ක් විතර අංශ 90ට නමලා අපි ධාරේ හදාගෙන තියෙනවා. මේ දෙක එකට හේතු කරලා බාහිර පිරවුම් කුරක් නැතුව අපිට හොඳට වෙල්ඩින් රන් එක කරන්න පුළුවන්. මේ ආකාරයට දහඩු වෙල්ඩින් කිරීම තුළ අපිට ගෑස් වෙල්ඩින් කූරු වලට යන වියදම අඩු කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ ශක්තිමත් හොඳ නිමාවක් ඇති වෙල්ඩින් එකක් කරන්නත් පුළුවන්. වෙල්ඩින් එක කරද්දී මතක තියාගන්න අපි සමතුලිත දැල්ල හදා ගන්න ඕන හැම වෙලෙම ගෑස් වෙල්ඩින් කරද්දී සමතුලිත දැල්ල පාවිච්චි කරලා තමයි අපි වෙල්ඩින් එක කරන්නේ. කාබන් කාරක දැල්ල හෝ ඔක්සිකාරක දැල්ල භාවිත කරන්නේ නැහැ. මතක තියාගන්න වෙල්ඩින් කරද්දී ගෑස් වෙල්ඩින් කරද්දී තහඩු සමතුලිත දැල්ල තමයි භාවිත කරන්නේ. ඊළඟට මේ වෙල්ඩින් එක ගානට රැලි තියෙන ඒකාකාරී විදියට අරගෙන එන්න ඕන. හොඳ ෆිනිෂින්ග් තියෙන්න ඕන. නැවත ග්‍රයින්ඩ් එක කරන්න නොමැති මට්ටමටම වෙල්ඩින් එක ලස්සනට කරන්න ඕන. එතකොට යටපැත්තට penetration යම් ප්‍රමාණයකට එන විදියට වෙල්ඩින් එක කරගෙන යන්න ඕන. අපි වෙල්ඩින් එකක් කරලා බලමු කොහොමද කරන්න කියලා. අපි වෙල්ඩින් එක කරන සූදානම් වෙලා ඉන්නේ. ඔයාලට පේනවාදී දහඩුව නවාගෙන තියෙනවා අපි. මෙතන ධාරේ පොඩ්ඩක් උඩට නවාගෙන තියෙනවා මිලිමීටර් 2ක් 3ක් වගේ. දැන් එහෙම දහඩු කැලි දෙකක් තියෙනවා. ඒ දෙක එකට හේතු කරලා තමයි මේ වෙල්ඩින් එක කරන්නේ. අපි වෙල්ඩින් ටෝච් එක දාලා අපි වෙල්ඩින් එක කරන්න හදන්නේ. කරන ඉස්සෙල්ලා මේ විදිහට ඔයාලා මොකක් හරි කියලා මේක දහඩු දෙක හොඳින් හේතු කරගන්න. හේතු කරගෙන අපි ටැක් වෙල්ඩින් ටැක් තියා ගන්න ඕන. වෙල්ඩින් ටැක් තුනක් තියා ගන්න ඕන. කෙළවරෙන් එකයි මෙතන එකක් තියා ගන්න. කෙළවරෙන් තව එකක් තියා ගන්න ඕන. පහළට ඈඩ් කරලා දිනවා. එතකොට අපිට කුක්කු වෙන්න අඬුවකින් අල්ලලා ඊට පස්සේ
වෙල්ඩින් ටැක් එක තියාගන්න. දැන් මේ ආකාරයෙන් වෙල්ඩින් ටැක් තියාගත්තට පස්සේ අපිට දිගටම වෙල්ඩින් එක කරගෙන යන්න පුළුවන්. බලා ගන්න වෙල්ඩින් එක කරන විදිය. දැල්ල මේ කෙලින් යන්න ඕන. කෙලින් යද්දි අත කරකවක ඉස්සරහට වෙල්ඩින් එක ගෙනියන්න ඕන. මෙතන කෝණේ අංශක 60ක් වෙන්න තියාගෙන වෙල්ඩින් එක කරන්න. බලා ගන්න. මේ විදියට ටෝච් එක කරකවන්න ඕන. තහඩුවට උණු වෙන්න වෙල්ඩින් එක ගෙනියන්න ඕන. උඩට තියෙන කොටස විතරක් නෙවෙයි තහඩුවත් උණු වෙන්න ඕන පහළ. එහෙම නැති වුණොත් වෙල්ඩින් එක උඩින් ගුලි ගහිලා වගේ දිගට තියෙයි. මේ ආකාරයට වෙල්ඩින් එක කරන්න පුළුවන්. යට තහඩුව හොඳට උණුනේ නැත්නම් අනිත් පැත්තට පෙනිට්‍රේෂන් එන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඇති මේ පැත්තේ දිගටම පෙනිට්‍රේෂන් ඇවිල්ලා තියෙන්නේ අර තහඩුව හොඳට උණුච්ච හින්දා. හොඳයි. මේ ආකාරයෙන් තමයි මේ ෆ්ලෑන්ජ් වෙල්ඩින් එකක් කරන්නේ. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට නතර වෙමු.